1-to-1 වොරන්ටි එකක් දෙන්න හැම සෝලා කම්පැනි එකටම බෑ. ඔබ තෝරගන්න සෝලා කම්පැනි එකටත් එසේ කිරීමට හැකියාවක් තිබේදැයි විමසා බලා එතනින් නොලැවති එසේ කර ඇත්දැයි තහවුරු කරගන්න. දෙන වොරන්ටි සහ නොදෙන වොරන්ටි ගැන අපි කිව්වට වැඩක් නෑ. අපි දකින්න ඕන 1-to-1 රීප්ලේස්මන්ට් එකක් කොහොමද කරන්නේ? අපි ඒක කලේ කොහොමද කියලා බලන්න. මේ අපේ තාක්ෂණික සහායකතුමා එන්න අපි යමු. මේ එයත් එක්ක අපි යනවා හයි කරලා බලන්න. දැන් අපි 1-to-1 රීප්ලේස්මන්ට් එකක් අරන් ආවයි කියලා අපේ ඉංජිනේරු මහත්මයා මයන්තෙන් මයන්ත මොකද්ද මේ වෙලා තියෙන්නේ? මේ පද්ධතිය අපි දැනට සවි කරලා අවුරුදු දෙකක පමණ කාලයක් යනවා. අවුරුදු දෙක කාලයක් පස්සේ කස්ටමර් කම්පැනි එකක් පද්ධතිය කිසියකට වැඩ කරන්නේ නැහැ කියලා. අද පද්ධතිය ඇවිල්ලා මෙතන නිරීක්ෂණය කරලා බලපුවම තේරුණා පද්ධතිය ඉන්වර්ටරේ DC පැත්තට හානිය සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් අපි ඉන්වර්ටර් එක ප්‍රත්‍ය පරීක්ෂාවක් කරලා ලං කරලා අදාළ වොරන්ටි ක්ලේම් කිරීම කරා අදාළ වොරන්ටි පීරියඩ් ඇතුළත තියෙන හින්දා. සෝලාර් ඉන්වර්ටර් එක අපි ඒක රීප්ලේස් කරන්න යනවා. දැන් අපි බලමු. එකක් රීප්ලේස් කරන්නේ. පැකින් කඩන මාත් උදා වෙන හරියට. ඔන්න අපි සෝලාර් ඉන්වර්ටර් එකක් හයි කරා රීප්ලේස් කරා 1-to-1. එතකොට අපි වයන්ත ඉංජිනේරුතුමා කොහොමද ඒක ටික? දැන් අපි පද්ධතිය මේකට 100% අංග සම්පූර්ණ අයින් කරලා ඔලු තීතවට රීප්ලේස් කරලා තියෙන්නේ. දැන් පද්ධතිය දැන් අපි ඔන් කරන් තමයි යන්නේ. දැන් ඊළඟට අපි මේ සෙටින්ග්ස් ටික හදන්න. 1-to-1 වොරන්ටි එකක් දෙන්න හැම සෝලා කම්පැනි එකටම බෑ. ඔබ තෝරගන්න සෝලා කම්පැනි එකටත් එසේ කිරීමට හැකියාවක් තිබේදැයි විමසා බලා එතනින් නොලැවති එසේ කර ඇත්දැයි තහවුරු කරගන්න.